ආ සුගුන් අයියා. ආ මල්ලි. කවුද අයියේ මේ? මේ මේ මෙයා මේ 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 මෙයා මොකද අනේ ගොත ගහන්නේ කියනවා. මේ මොකද මේ? කවුද මේ? නෑ නෑ බං, මේ මගේ කෙල්ල ගර්ල්ෆ්‍රෙන්ඩ්. ගර්ල්ෆ්‍රෙන්ඩ්? එතකොට එදා අර යකෝ මේ පාක් එකේ කතා කරගෙන හිටියේ කාත් එක්කද? මොකද්ද මේ කියන්නේ? මම කාත් එක්කද කතා කරගෙන හිටියේ දා? මල්ලි මේ බොරු කියන්න එපා මල්ලි. අනේ මේ බොරු නෙමෙයි කියන්නේ ඇත්ත. කාත් මේ එක්කද කතා මේ කරගෙන බොරු හිටියේ? කියන්නේ. අනේ මොකටද අයියේ මං බොරු කියන්නේ? ඔයා එදා පාක් එකේදී හිටියනේ. ඇයි අර අක්කගේ කොණ්ඩෙන් අල්ල අල්ල මූණ අත ගගා හිටියේ? අනික මේ අක්කට වඩා කොච්චර ලස්සනද ඒ අක්ක බෝනික්කියෙක් වගේ. මං හිතුවේ එයා කෙල්ල කියලා. තමසේ මහා බොරුකාරේ මේ පොඩි එකා බොරු කියනවාද? අදින් මේ සම්බන්ධ ඉවරයි. අනේ ළඟ ඉන්න මේ බොරු කියන්නේ. බලපංකෝ බං. පොඩ්ඩක් අනේ ඉන්න.